පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. රට වසා දැමීම සඳහා Taman කිසිදු තීරණයක් ගෙන නැති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සඳහන් කර ඇත. ඊයේ දිනේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඉහළ නිලධාරීන් සමග පැවති සාකච්ඡාවකදී ඒ මහතා මේ බව සඳහන් කර තිබේ. වයස අවුරුදු 60 ඉක්ම වූ නිදන්ගත රෝග තිබෙන පුද්ගලයන්ට වෛරසය ආසාදනය වී ඇත්දැයි සොයා බැලීමට PCR පරීක්ෂණ කඩිනමින් සිදු කරන ලෙස ජනාධිපතිවරයා එහිදී සෞඛ්‍ය අමාත්‍යාංශයට උපදෙස් දී තිබේ. කොරෝනා ආසාදනයෙන් මිය යන බහුතරව පිරිස වයස අවුරුදු 60 ඉක්ම වූ නිසා ඔවුන් මරණයෙන් බේරා ගැනීම සඳහා මෙම පියවර ගැනීමට නියමිතයි. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.